ප්‍රාර්ථනා කරනවා. වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා Seha vlogs අපේ පවුලේ YouTube නාලිකාවට. ඉතින් මොනවද අද අපි ගමනක් යනවා. මේ වෙලාවේ නම් මේකේ 128ක් වැරදි 128ක් නෙමෙයි පරිසර උෂ්ණත්වය 28ක් වහිනා වෙන්න එපා. පරිසර උෂ්ණත්වය 28යි. මේ හරි රස්නේ දැන් වෙලාව 4:52යි. අද ඉරිද දවසක්. අපි දෙන්න ගෙදර හිටියා. මෙයා වැඩට ගියා. වැඩට ගිහිල්ලා දැන් ඇවිල්ලා. ඔව් වැඩට ගිහින් ඇවිල්ලා අපි බීච් එකට යනවා. ඉතින් මේ බීච් එකක් කියලා කියමුනේ අපි ගිහින් පෙන්නන්නම්. අර කොහෙද අපි සෙන්ට් ජෝන්ස් වල දැක්කා වගේ නෙමෙයි. මෙහි හරි වෙනස්. මම එහෙට ගිහිල්ලා විස්තරේ කියන්නම්. මේ මොකද? අපි වීඩියෝ එකක් කළා බීච් එකේ බිෆෝ. නෑ අපි එක්කලේ නෑනේ. මේ ගිහිල්ලා විස්තර කතා කරමු. මං හිතනවා මේ වෙලාවේ ගොඩක් කට්ටිය එහෙ ඇවිල්ලා ඇති කියලා. අපිට යන්න කොච්චරලා යනවද? පැය භාගයක් යනවා. ආන්ටි කෙනෙක් කියලා තිබ්බා සුදු මහත්තයාට ටිකක් හයියෙන් කතා කරන්න කියන්න කියලා. එහෙනම් යම් ගිහිල්ලා හම්බෙමු. මගදී මොනවා හරි සෙට් වුණොත් විස්තර කරන්න. එයාලා එහෙම හම්බෙන්න පුළුවන් බොහෝ දුරට. ඔන්න අපි දැන් ආවා ගූස් බේ පහු කරගෙන ඇවිල්ලා. ඔය කෙලින්ම ගියොත් කොහෙද අපේ හාබර් එකට යන්න පුළුවන්. දැන් අපි මෙතනින් හරවනවා. ඔමින්ද පාර ගැස්සෙනවා. ඔන්න ඔය මිනිහන් මේ තියෙන්නේ අපි යන ගම එකක් ශේෂශ්‍රී අනික නෝර්ත් වෙස්ට් රිවර්. ශේෂශ්‍රී වලට කිලෝමීටර් 32ක් කියලා මම දැක්කා. අනික 33යි හරි නෑ. ශේෂශ්‍රී 35යි අරක 32යි නෝර්ත් වෙස්ට් රිවර්. අපි යන්නේ නෝර්ත් වෙස්ට් රිවර් බීච් එකට. මෙහෙ බීච් එකක් නැත්තේ. මේ හරිය නෑ. ඒ හරිය තමයි තියෙන්නේ. එහෙනම් අපි මේ හරි ලස්සනයි. තාම ගස් ටික නම් කොළ පාටට තියෙනවා. හැබැයි තැන් තැන් වල කහ පාට වේගෙන එනවා. මේ හරි. එහෙනම් අපි තව ඉස්සරහට ගිහිල්ලා කතා කරමුනේ. ඔන්න අපි දැන් අතුල් වෙන්න යන්නේ අපේ නෝර්ත් වෙස්ට් රිවර් වලට අපි ආවේ. මේ පැත්තට ගියොත් ශේෂශ්‍රී වලට යන්න පුළුවන්. මේ මෙයාලට අලුතෙන් ගෑස් ස්ටේෂන් එකක් හදලා දෙනවා. අලුතෙන් ගෑස් ස්ටේෂන් එක. මෙන්න මේ පැත්තට ගියොත් ශේෂශ්‍රී. ඒක ඉන්නේ ෆස්ට් නේෂන්ලා. අපි කෙලින්ම යන්නේ. කෙලින්ම ගියොත් ඉන්නේ ෆස්ට් නේෂන්ලයි කවුද? ෆස්ට් නේෂන්ලයි අනිත් කට්ටියයි මේ ලෝකල් කට්ටියයි මික්ස් වෙලා හැදිච්ච කමියුනිටි එකක් තමයි නෝර්ත් වෙස්ට් රිවර් වල තියෙන්නේ. ශේෂශ්‍රී වල ඉන්නේ සම්පූර්ණයෙන්ම ෆස්ට් නේෂන්ලාගේ කමියුනිටි එකක්. මෙන්න තියෙනවා අපි යන බීච් එක. මේ හරියේ පේන්නේ මේ විදිහට අර බෝට්ටු යනවා කට්ටිය බෝට්ටු. මේ නෝර්ත් වෙස්ට් රිවර් බෝඩ් එක දැක්කනේ. මේ මියුසියම් එකක් තියෙනවා. මේ වෙලාවේ මියුසියම් එක වහලා මේ අපි ෆස්ට් නේෂන් ගැන බ්ලොග් එකක් කරන්න හිතන් ඉන්නවා. ඒකෙදි පෙන්වන්නම් දවසක මියුසියම් එකක්. වැඩේ ගැන අපි සුදුට වැඩ අපි එනකොට මේ හරිය ඇවිල්ලා පෙන්නමු සුදු චුට්ටක්. නවත්තලා නෝර්ත් වෙස්ට් රිවර් වෙල්කම් කියලා ගහලා තියෙනවා. මේ නෝර්ත් මාර්ට් එක නෙවෙයි මෙන්න මේ කඩේ CRB සුපර් මාකට් එක. නෝර්ත් මාර්ට් එකක් මෙහෙ දාලා අම්මාරු. ඕකේ අපි අද නෝර්ත් මාර්ට් යන්නේ නෙවෙයි ආපේ බීච් එකට යන්නේ. මේක ඒගොල්ලන්ගේ ඉස්කෝලේ වෙන තැනක. මේක නෙමෙයි. මේක පොඩි ඉන්ස්ටිටියුට් එකක්. අපි මියුසියම් එකට ගියා. මේ තියෙන්නේ ලැබ්‍රඩෝර් ඉන්ස්ටිටියුට් කියලා ගහලා තියෙනනේ බෝඩ් එකක්. We are there. සිය සෙරප්පු දෙක මට කරලා කොහෙන් හරි තියාගන්න. නැත්නම් ගිය පාර වගේ සෙරප්පු දෙක නැති වෙයි. Yes, I remember. අපු දැන් මතක නැහැ නැත්නම්. ගිය පාර උනේ ඒක තමයි සේහ බබාට දඩපිටි ගාලා සෙරප්පු දෙක ගාලා වල දිව්වා. එයාට පස්සේ එයාට අමතකුණා එයා සෙරප්පු දෙක දැම්මේ කොහෙද කියලා. මේ වෙලාවේ නම් කට්ටිය ඇවිල්ලා ඉන්නවා. අද හොඳ රස්නේ දවසන්නේ 28ක් නේ මං කිව්වේ. දැන් ඒක 29ක් වෙලා. මේ ඉන්න යන් බලාගෙන යන්. Tate, can I go in the water? කට්ටිය ඉන්නවා. බහින්න දැන් අපේ. හොල්ලනවා. So I can go. ඔය පාරේ අයිනකින් ගහමු. නැත්තම් අර පැත්තෙන් ඇතුළට ගිහින් එමු. අබෝ. මේ පාක් කරන්න බැයිද? ඔය කට්ටිය පාක් කරලා තියෙන්නේ. අයිනෙන් දාමුනේ. ආපු කට්ටියම ඉන්නේ. අර ඈත. වෙන කොහේ හරිද? මෙන්න මේ හරිය දෙන්නේ බෝට්ටු වගේ පදිනවා. Nah, that's called canoeing.
කණු විඳන් අර බෝල බබාලා දුවනවා. නෝ පාකින් කීම ගහලා තින්නේ. ඔව්. ඒගොල්ලන් අපි බහින්. එයා නම් දැම්මම බැහැගෙන ගියා. මේ එක කකුලකට මේස් දාලා එක කකුලකට නිකන් සෙරෙප්පු දාලා. මේ මේස් දාලා මේ නිකන් දාලා හේතුව දන්නවද ඔයගොල්ලෝ? මගේ යාළු සෙට් එක නම් දන්නවා. මේ අපි ට්‍රිප් එක ගිහිල්ලා ආවට පස්සේ මම ගෙදර උයේ ඉඳෙද්දි පීය කකුලට වැටිලා කකුල කැපිලා වෙන කේස් සතියක් විතර ඔව් මෙතන අවුව තියෙනවා. සතියක් විතර වැට්ට යන්න නැතුවත් හිටියා ගෙදර. අර ඈතට ඇයිද සුදු? අරක ජැකට් එක දැම්ම නම් හොඳයි සුදු. ඒ වුණාට වැලි තිබ්බාට මගේ හිත බයයිනේ. මේ ඒ හින්දා මේ හෙන වැල්ල මේ වැලි යන හින්දා තමයි මේ මේ වැලි යන හින්දා තමයි ඒකට මේස් දාගත්තේ. තුවාලේ තාම තියනවා ටිකක් මාළු කට වගේ වෙලා තිබ්බ එක දැන් හොඳයි අඩුයි. අපි ඉතින් හොස්පිටල් ගියා ඉමර්ජන්සි ගිහිල්ලා පැය 6කට 7කට ආසන්න කාලයක් ඉන්න සිද්ධ වුණා. ඔයගොල්ලෝ දන්නවනේ ඉතින් මෙහි සෞඛ්‍ය සේවය ගැන දැනගන්න ඕනි නම් ඔන්න උඩින් පෙන්නන කාඩ් එකේ අපි දාලා තියෙනවා කැනඩාවේ සෞඛ්‍ය සේවය ගැන vlog එකක්. බලන්න එකකින් ගිහින් බලන්න පුළුවන්. එයා නම් වතුරේ බැහැගෙන පේනවනේ කට්ටිය. අද රස්නේ දවසක් ඉඳලා හැමෝම වගේ ඇවිල්ලා මේක තනිකරම වැල්ල. මම තව ටිකකින් ඇවිදගෙන යන්න. ගිහින් පෙන්නන්නම් මේ භාගයට භාගයක්ම වැල්ල. තවත් මේ මොනවද මේ මෙතනට වතුර තියෙන එකත් පුදුමයි. සමහර වෙලාවට අර පොඩි ළමයි ඉන්නේ අන්නේ හරියට යනකම්ම ඔය පොඩි බබෙක් ඉන්නේ ඈත අන්නේ බබාගේ හරියට යනකම්ම වැල්ල විතර අපිට ඇවිදගෙන තමයි යන්න වෙන්නේ. මේ තාත්තා ෂෝටක් නෙමෙයි නේද ඇවිත් අප්පා. මේ සීගල්ලත් යනවා මේ පැත්තේ. කෝ ගියානේ ආරනේ වෙන සීගල්. මේක මෙතනට කියන්නේ North West River Beach කියලා. මේ ඉතින් ඔයගොල්ලෝ hina වෙන්න එපා. අපි කියන්නේ මේකට තමයි බීච් එක. අපේ බීච් එක තමයි මේක. මේක වැවක් හරි ගඟක් හරි ඒ වගේ ගොඩාක් දේවල් එකට එකතු වෙලා හැදුන එකක් තමයි මේක. එන මොකද ගොඩාක් රට ඇතුළට වෙලා තියෙන්නේ. මැප් එක වෙනන්න දෙන්නේ. රට ඇතුළට එල්ල සෑහෙන තුලක තියෙනවා. ඉතින් අපේ මුහුද වගේ නෙමෙයිනේ මේ මුහුද. ඉතින් රට ඇතුළේ තියෙන්නේ මේක. මුහුද තියෙන්නේ එළියේ. මේකෙන් පස්සේද මුහුද හම්බෙන්නේ? අනේ මට තේරුන්නේ නැහැ. මම මැප් එක දාන්නම් ඔන්න සුදු කියපු එක තමයි හොඳේ. නුවතර තමයි. නුවතරත් අඩුයි සෑ. අඩුයි ලුණු රහ දැනෙන්නේ නැහැ නේ. මටත් බහින්න හිතයි මම කකුල මොකක් හරි වෙයිද? බහින්න බා. එපා. ඉතින් බහින්න බෑ. මෙහෙම වාඩි වෙලා ඉන්න තමයි සිද්ධ වෙන්නේ. මේ තුවාලේ සනීප කරගන්න ඕනි ආසාවට වඩා. මේ තාත්තා ඩෙනිමක් ගහන් ඇවිල්ලා තියෙන්නේ. මේ මොහොතේ බහින ආසාව තිබ්බට ඒක කරගන්න බෑ. කකුල සනීප කරගන්න ඕනේ. මම බය හිටියේ මම කකුල කපයි දන්නේ කියලා. මහයි දන්නේ නැහැ කියලා. හැබැයි එච්චර මේ මාළු කටක් වගේ අරලා තිබ්බට මේක මැහුවේ නෑ සුදු. හයි කිය. කොහොමද මගේ නම? මේ අපි චුට්ටක් ඇවිදගෙන යමු. මං සුදු අතනින් තිබ්බා මේ සේහ බබාට ගාව ඉන්න කියලා. මේ කට්ටිය දේවරු වෙනා මං හිතනවා ගොඩක් ඇවිල්ලා ඉඳී කියලා. හොඳ වෙලාවට මම මේස් එකක් දාන් ආවේ කකුලට. නැත්තම් හෙන වැල්ල. මේ හොඳ වෙලාවට දාගෙන ආවේ. අපි ඇවිදගෙන යන් ඉස්සරහට මම පෙන්නන්නම්. වෙන්නනම් කියන්නේ මං ඉස්සරහ අල්ලන් යන්නම් පිටිපස්සට කට්ටිය පේයි. එතකොට ඕගොල්ලන්ට මේ මොනවද මේ සම එකේ අන්තිම දවස් ගෙවෙන්නේ. දැන් නම් සම කියන්නත් බෑ. ෆෝල් කියන්න පුළුවන්. ආයි ලබන අවුරුද්ද වෙනකන් මේ පැත්තට එීමක් නැහැ කිසිම කෙනෙක්ගේ. ආව් වැඩි ඇවිදින්න බෑ. කකුල රිදෙනවා. මේ මොනවද වින්ටර් එකට සම්පූර්ණයෙන්ම මේ දැන් මම පෙන්නුවේ මුහුද කියලා.
අන්න ඒකත් මිදෙනවා වින්ට් එකට. මේ කිසි අවුලක් නැහැ. මෙහෙම කතා කරගෙන යන්න පුළුවන්. මේ කවුරුත් අහන්නෙත් නැහැ, බලන්නෙත් නැහැ. අන්න ඒක තියෙනවා. ඒක හොඳයිනේ. තනි කරම වැල්ල. තාමත් මං හිතන්නේ මම මේක දාගෙන ආපු එක හොඳයින්ම කියලා තමයි. පෙන්නන්නද ටිකක් ඉස්සරහා. වෙනවද? ඈත පේනවද? කට්ටිය අවුවත් අපිනවා. සීගල් කෙනෙක් යන සීගල් කෙනෙක්. මෙයා නම් හොඳට නාලා. ගොඩ දාන්න අමාරු වෙයි දැන් මෙයා. ගොඩට ගන්න නම් බැරි වෙයි පාටයි අද සුදු. වතුරේ මින්දි. කොහර බෝට්ටු එහෙම ගිහිල්ලා ඉවර දාන අර කයක් එකක් පදිනවා. මොහොතට නෝනේ. ඔව්. අන්නේ මාරන බව්වෙක් වගේ. ඒ බබා අනිත් අයගේ ඇඟේ වදී. දැන් කකුල් දෙක වතුර දාන්න එපා. ඔය මෙතන ඉන්නකො. මෙතන එක හොඳට කරන්න පුළුවන්. කකුලක් දාලා. අර හෙට වඩා මේ මෙතන පුළුවන්. මේ මෙතන වාඩි. ඔව්. වාඩි වෙලා කකුල් දෙක හරන මේ පැත්තට වතුර කකුල පැත්තට. දැක්කද? හොඳට හැරෙනවා. අර ටවල් එකට මේව කරන්න එපා. කට්ටිය එතන ඉන්නවනේ. මේ දිහා බලන්න. කකුල් නැතිලා මේ දිහා බලන්න. කකුල් නැතිලා වේ. මොමෙන්ට් කෙනෙක්. මේ පැත්ත බලන්න. ෆීල් කරන්නේ කොහෙද වැලි ගොඩක් දාගෙන යඟට. That's what I'm telling you. Feel me. ඒක කරන්න. මචං චුම්ම කම් කර. Bukan tapi ini itu juga kamu.
දැන් අපි සුදුත් බැහැගෙන වතුරේ. දැන් නම් හවස් වෙගෙන එනවා. දැන් වෙලාව ඇවිල්ලා 6:20යි. හරි ලස්සනයි. සුදු අතන්ට යන්. අර කෑම කඩේ. හාව එක ගාවට. අපේ මෙහි මොනවද කෑම කඩයක් දාලා කියලා ආරංචියක් තියෙනවා අපේ හාබ එක ළඟ. අපි එකටත් යන්න ප්ලෑන් එකක් තියෙනවා. බබා දැන් මං උඩට යනවා. ඔයාලට තනියම ලෑස්ති වෙන්න වෙයි. අපි යනවා North West එකේ Seha නාලා යනවා. Seha වෙවුලනවා කිටි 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 ගාලා වෙවුලනවා. දැන් වෙලාව හවස් 6:30. අර වාහනේ දාන පොඩක් ඔය පැත්තේ බලන්න පොඩ්ඩක්. දාලා අපි චුට්ටක් බලලා මේ කඩේ අලුතෙන් ඕපන් කළා ගිය අවුරුද්දේ. අන්තිමට වගේ ඉස්සෙල්ලා තිබිලා තියෙනවා මේ North West අර පාලම හදන්න කලින් ඉන්න පෙන්නන්න ඕගොල්ලන්ට. ඔයාට යන්න දුන්නා. හරිනේ. ඉතින් දැම්මේ නෑනේ සුදු මේ පැත්තට. අපි මෙත් දාන්නද? ඔව් අනේ චුට්ටක් දාන්න ඉපේ. සුදු ආවනේ ඉන්න අපි ආයි හරවගෙන යමු. අන්නතනින් හරවන්න ආවනේ කෙනා පිටිපස්සෙන්. මින්ද පාලම තියෙන්න කලින් මොනවද තිබ්බේ කියලා පෙන්නන්නම්. අපි චුට්ටක් එන මේ පැත්තේ පොඩි රවුමක් දාලා අපි ඊට පස්සේ එතනට යමු. මන්නම් ආවා අපි ටීචර් පාර වැරදිලා මෙන්න මේ හැමතැනම අපි ආවා. Seha බය වෙලා අපි ලොස්ට් වෙලාද කියලා අහනවා සරින් සරේ ටීචර්ගේ. GPS tracker on me, okay? ඒ වෙලෙ තිබ්බේ නෑ නේව. මේ පැත්තේ ගෙවල් තියෙනවා. මෙහෙ ඉඳන් අපේ ගමට කිලෝමීටර් 32ක් තියෙනවා 32ක්. No exit maximum 20යි. පියනවා කන්දක. හෙල්ලෙනවා. අයන්යන් අතන හාබෙක් ගාව මාළු කඩේ ඇරලාද බලමු. ඉස්සෙල්ලා අර පාලම තියෙන්න කලින් ආදි කාලේ මෙන්න මේකෙන් තමයි මිනිස්සු ගමන් බිමන් ගිහිල්ලා තියෙන්නේ. දැන් ඒක වැඩ කරන්නේ නැහැ. ඔය තියෙන්නේ වලට දාපු කේබල් තමයි ඔය තියෙන්නේ. ටීචර්ගේ බලලා ලූක් ඉන්නේ. අන්නේ ලූක්ව අරගෙන ලූක්ව දීලා තියෙනවා කිව්වේ අන්න අර රතු පාට පේන ගෙදරලු. අන්න එහෙන් තමයි ලූක්ව දීලා තියෙන්නේ. මෙතන යන්න හොඳ නැහැ. මෙතන නැත්තම් යන්න දෙනවනේ. මෙතන හොඳ නැති හින්දා ගන්නේ. මෙතන එහෙම තැනක් නෙමෙයි. බෝට් අතුල දාන්න බෑ. Please do not block boat launch here. අම්බෝ. මේ පේනවනේ. ගියේ බෝට්ටුව අදන් ආපු වාහන ටික තමයි ඔක්කොම තියෙන්නේ. අර අතනින් තමයි බෝට්ටුව දාන්නේ. ඔන්න ඔය තියෙන්නේ. එතනින් තමයි බෝට්ටුව දාන්නේ. මේ ඔක්කොම පිටිපස්සට ඒ තියෙන්නේ බෝට්ටුව ඇදගෙන ඇවිල්ලා. එහෙනම් අපි යන්නේ. කවදා හරි අපි යන්න ඕනි. අන්න අර වගේ එකත් යන්න මගේ. යමු. මේ මගේ බකට් ලිස්ට් එකේ තියෙනවා මෙන්න මේ වගේ එක යන්න ඕනි සුදු. නෑ වොක් කරන්නේ. ඒකෙන් තමයි ඉස්සෙල්ලා ගමන් බිමන් කරලා තියෙන්නේ පාලම හැදෙනකම්. පොඩි බබෙක් ඉන්නවා. එයා බයි කියනවානේ. එනවනේ මෙහි කාලගුණේ හැටි ඔන්න දැන් වහිනවා. මේ අද වැස්සක පෙර නිමිත්තක්වත් තිබ්බේ නැති දවසක්. වහිනවා නකුණු ගහනවා. අපි තාම මග. ඉතින් අතන ෆිෂ් ඇන්ඩ් චිප්ස් කඩේ වහලා හින්දා අපි ආවා මෙතනින් පීසා ගන්න. මේ මෙතන පීසා මාරම රහයි. අපි මෙතනින් පීසා අරගෙන ගෙදර යමු. මං හිතන්නේ සුදු ගිහිලා ඕඩර් එක දැම්මට පස්සේ මාවයි බබාවයි ගෙදරට ගිහින් දායි.
ඊට පස්සේ එයා වෙනම ඒවි ඕක ගන්න. ඒ හින්දා මම vlog එක ඉවර කරන්නේ නැතුව ඉන්නම්. ඒත් එක්කම මට තියෙනවා ඔයගලන්ට පෙන්වන්න පොඩි බඩුවක්. මොකක්ද දන්නවද මගේ වගාව මම මේකට ඇඩ් කරා නම් මම මේ නිකන් ඉන්න ගමන් පොඩි වීඩියෝ කෑල්ලක් ගත්තා. මේ වෙනකොට මගේ වගාවේ තත්ත්වය කොහොමද කියලා. මේ vlog එක දානකොට නම් මං හිතන්නේ මෙහෙට වගාව ඔක්කොම ඉවර වෙලා තියෙවි. ඒ වුණාට කමක් නැහැ. මං ඔයගලන්ට පෙන්නන්නම්. එහෙනම් ගිහින් බලලා එමුකෝ මගේ වගාව මුලින්ම බලෙමු. ඔන්න දැන් ඉතින් ෆෝල් එක ලබන්න ඔන්න වෙන්න කියලා තියෙනවා. මේ ගස්වල කොළ ටික ඔක්කොම බාගට බාගයක්ම කහ පාට වෙලා හරිම දුකයි. මං ආස නැහැ මේකට. මට තව කොළ පාට ඕනි. එයා දැන් පෙන්නන්නම් අපි කොහෙද ට්‍රිප් එක ගිහිල්ලා ආවට පස්සේ අපේ පළදාව තියෙන්නේ කොහොමද කියලා. එන්න තියෙනවා මේ තක්කාලි. අපි එනකොට මේ ගොඩක් මේව මැරිලා මම මෙහෙට ආවට පස්සේ මේ මෙහෙට වැස්සා කියලා කිව්වට මේ ලොකුවට මේ වැස්සක් වැහලා නැහැ වගේ පොදයක් වගේ ගහලා තියෙන මේ බලන්න මේවා පර වෙලා තිබ්බා. මේ දැන් අලුතෙන් ආයි මල් ටිකක් එනවා. මේ තක්කාලි ගෙඩි ඇදිලා තක්කාලි ගෙඩි ඇදිලා. I still can't find the remote. Mummy, I still can't find the remote. මේ තියෙන්නේ අර අපි කංකුන්නට දාලා හදපු මගේ කංකුන් වගාව. ලංකාවේ නම් හෙන ලොකුවට හැදුනා. මේ දැන් මේව කහපාට වේගෙන එන හින්දා සුදු කිව්වා ආසාව යන්න මේ ටික හරි කමු මේ ටික කපන්න කියලා. දැන් මං ආවේ කංකුන් ටික කපා ගන්න. ඊට පස්සේ මේ තියෙන්නේ ලීක්ස්. මං ලීක්ස් ගහක් ගැලෙව්වා ෆ්‍රයිඩ් රයිස් වලට දාන්න. මේ ටිකක් දැන් ගලවලා ෆ්‍රිජ් එකේ දාන්න කාලේ හරි. මේ තියෙන්නේ පේනවනේ. අන්න හොඳට පේනවනේ. ඊට පස්සේ මෙන්න සෙහ බබාගේ කැරට් කොළ. මේවල තියෙනවද දන්න ඉන්න බලන්න. අටේ තියෙනවා පොඩි ඒවා. තව ටික කාලයක් තියන්න පුළුවන් එක. ওই ටික තිබ්බදෙන් මම මේ කොළ ටිකක් කපා ගන්න ඕනි අද. මේ කැරට් සම්බෝලේ හදන්න හිතන් ඉන්නවා. මේ ටික නම් සවුත්තු වෙලා ගියා. මේ මම ෆොටෝ දාපු ෆොටෝ වල යාළුවෙක් මට කමෙන්ට් කරලා තිබ්බා. ඊට පස්සේ මේ පෝච්චි වල හිටවනවා නම් තනි පැලයක් වගේ හිටවන්න. මේ වගේ ගොඩක් දාලා හිටවන්න එපා. වෙන වෙනම හිටවන්න. ඒක එතකොට සාර්ථක වෙනවා කියලා. මේ ගණන් ගන්න එපා. තාම අපේ තනකොළ කපලා නැහැ. අයිති අය. අර මං හිටවපු මොනවද අලේනේ. අඩේ අලයක් තියෙනවා මෙතන මේ. කඩාගෙන ගියානේ බොලේ හත්ති කිටේ. මේ චුටි අලයක්. තව තියමු. මේ යාළුවෙක් කිව්වා මේ කැන්ඩාවේ අල හිටවල අල ගලවපු යාළුවෙක් කිව්වා දැම්මම මේව කරන්න එපා ගහ මැරෙන්න දෙන්න එතකොට හරියයි කියලා. අපි මේව නම් මේ උගුල්ලලා ගත්තා. ඒකට හේතුව මේ කන්න තමයි. ඉතින් වෙන මොකටද නේ. ඔන්න ඉන්න පෙන්නන්න ඔක්කොම එකපාර පෙන්නන්න ඔයගලන්ට. ඔක තමයි මගේ පුංචි වගාව. ඒත් එක්කම මෙන්න මෙතන තියෙනවා කේල්. අපි කොහෙ ගිහින් එනකොටද ට්‍රිප් එක ගිහින් එනකොට මේවා කාලා. ඒ හින්දා මං ඒ බෑග් එක එහෙම්මම අයින් කළා පණුවන්ට කන්න කියලා. අපි කඩෙන් හරි අරන් කන්නම්. ඕගොල්ලෝ කන්න කියලා මං අයින් කළා මේ. ඉන්න අපේ නේද මේ. ඒගොල්ලන්ටත් කන්න දෙයක් තියෙන්න ඉබේ. මේ තියෙන්නේ අර කඩෙන් සුදු දැන් ගෙනාපු කෑම එක මගේ එක ඉන්න සේහගේ එක පෙන්නන්නම්. එක්ස්ට්‍රා චීස්. ඇඟේ පීදන්නේ. ඔන්න ඉතින් දැන් අපි කාලා බීලා වොෂ් දාගෙන නිදා ගන්න යන්න තමයි ලෑස්ති වෙන්නේ. අර පේනවද? ඔය තියෙන උඩ මොනවද? හඳ මාමා ඇවිල්ලා මේ ඉතින් තාමත් හොඳට තියෙනවා අපේ කොළ පාට. පොඩි සීතල ගතියක් තියෙනවා. හරි එහෙනම් වෙනද වගේම අපේ ඩේ ව්ලොග් එක බැලුවට හැමෝටම
thank you වේවා පාත්ත බොක්කේ හඳ නම් හැමෝම පරිස්සමින් ඉන්න අපි ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක් ආයු බොහෝ වේවා